සුබ දවසක් අපේ තැන YouTube නාලිකාව සමග එකතු වෙලා ඉන්න සියලු දෙනාටම ඉතින් අපි අද අරගෙන ආවේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ විකුණන්න තියෙන ඉඩමක් පිළිබඳ තොරතුරු අරගෙන ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට කියනවා ඔයා තාම අපේ තැන YouTube නාලිකාව subscribe කරල නැත්නම් දැන්ම subscribe කරලා අපිට සහයෝගයක් දෙන්න කියලා අනුරාධපුර දිස්ත්‍රික්කයේ කලත්තෑව ප්‍රදේශයේ තමයි මෙම ඉඩම පිහිටා තියෙන්නේ. අනුරාධපුර නගරයට කිලෝමීටර් 10යි. ප්‍රධාන මාර්ගයට මීටර 500යි. ජල විදුලි පහසුකම් සහිතයි. නිරවුල් ඔප්පු ඇති අතර ඉඩමේ ප්‍රමාණය පර්චස් 30යි. පර්චස් එකක් රුපියල් 70000යි. මේ සම්පූර්ණයෙන් බිම් කොටස හෝ කොටස් වශයෙන්ද ලබා ගැනීමට පුළුවන්. ඉතින් මෙම ඉඩම පිළිබඳ වැඩි විස්තර දැනගැනීමට 071 79 81 459 දුරකථන අංකයට කතා කරන්න.